හැමෝම දරුවනි ඔයාලා ආයෙත් පිළිගන්නවා සාදරයෙන් image px YouTube channel එකට. මම කලින් වීඩියෝ එක කරා මේකේ කොහොමද maths එකේ කාලේ පාඩම අලු කරන්නේ කොහොමද කියලා මම කියලා දුන්නා. අද බලාපොරොත්තු වෙනවා කොහොමද මේකේ නම වෙනස් කරගත්තේ කියලා දෙන්න. ඒ කියන්නේ කාඩ් එකක් තියෙනවා කියන ස්ටෝරි එකක් තියෙන trust me කියලා තමයි තියෙන්නේ. මට ඕනේ මෙතෙන්ට මගේ එකක් දාගන්න. මම කොහොමද ඒක කරන්නේ? හරිම ලේසි. මට ඕන නම් මේක කෙලින්ම මොකද මේ මට ඕනේ මේක වෙනස් කරගන්න මට අවශ්‍ය නැත්තම් මේක මේ තියෙන එක දැන් මේ සුදු පාටින් දරේසින් සුදු පාට අරගෙන සුදු පාටින් අදින්න මොකද ඒ ඔයාලා පේනවා කලර් එක මැච් වෙන්නේ නැහැ. ඒකට මොකද කරන්නේ මේ කලර් එක දැන් අපිට මේක ගාන්ට හොය ගොඩක් කරන්න යුතුම් වෙලා කරා. ඔයාලා පේනවා ඒත් මැච් වෙන්නේ නැහැ. ඒකට මොකද කරන්නේ මෙතන තියෙනවා eyedropper tool එක. මේ තියෙන eyedropper tool එක. එකකින් මම කලර් එක ගන්නවා. එකපාර ක්ලික් කරාම ඇති කලර් එක ගන්නවා. ඊට පස්සේ මම බ්‍රෂ් එක කරා. අන්න ඒක මැකිලා යනවා. දැන් දෙන්නේ ඔයාලට ඕන කරන වචනයක් කරගන්න. වචනයක් කරගන්න මෙතන තියෙනවා type tool එක. type කරා. මම type කරන්නම් image px කියලා. පේන්නේ නැත්තේ පාට මේකේ කාඩ් එකේ පාට මින්ද මම වෙනස් කරන කොළ පාට image ox නෙමෙයි px වචන ටිකක් දිග වැඩි පොඩි කර ගන්න වචන image px මම ඔයාලට තේරෙන්න වැඩිම කොට ගන්න. දැන් ඔයාලට තේරෙනවද මම කලින් පළවෙනි වීඩියෝ එකේ මම කිව්වා කාර් එක පාට කරන වීඩියෝ එකේ ගැටලුව. දැන් මට මේකයි තිබ්බ එක ගන්න බෑ මට. හරිසිය මට මේ මීට් එක වුණා. ඒ කියන්නේ මම ගාව ස්ටොක් එකේ ඩවුන්ලෝඩ් කරපුවා තියෙනවා. මට මේක ඇතුලේ ආයි ගන්න බෑ. ඒකට මම මොකද මම හිතන්නේ මම ඒක කාර් එක කාට කරන වීඩියෝ එක තමයි කියලා දුන්නේ. solid color ඒ කියන්නේ වෙනම layer එක brush එක පාවිච්චි කරන එක ටිකක් මම හපව ගන්නම්. මෙතන control set එක ආයි back ආන්ඩු කර ඉන්න ඕනේ. මම කියලා දුන්නා history පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මම මුලටම යනවා මේ trust me අලුත් layer එකක් මේ න්යාය කරනකින් අලුත් layer එකක් මම ගන්නවා. brush එක ගන්නවා. eyedropper tool එකෙන් සුදු පාට නම් ඔයගොල්ලන් සුදු පාට ගන්න පුළුවන්. eyedropper tool එකෙන් මම පාට ගත්තා. ඔයාලා පේනවා ඇති පාට වෙනස් වෙනවා. උඩ තියන්නේ පහළ තියෙන දැන් තියෙන කලර් එක. උඩ තියෙන්නේ අපි පික් කරන කලර් එක. පාට පේනදී පහළේ වෙනස් වෙනවා පහළ පාට. ඒ අනුව ඒ කියන්නේ කලින් මම ගත්තේ කළු පාටින්ද පහළ කළු පාට තියෙනවා. උඩ තියෙනවා දැන් මම ගන්න යන පාට. බස් එක ගන්නවා. මම පාට කරගන්නවා. ඔයාලට පේනවාදී දැන් මට ඕන වෙලාවක මේක ඔෆ් කරලා කියන්නේ ලේයර් එක ඉන්විසිබල් කරොත් මෙතන ඇහෙන් තමයි ඉන්විසිබල් කරන්න ඉන්විසිබල් කරොත් එහෙම ආයෙත් මේක ඔයාලා ගන්න පුළුවන් මට ඒක. මම ඊට පස්සේ තිබ්බ එක දාගන්නම්. let's go. හරි ඔයාලට ඕන විදිහේ ෆොන්ට් එකක් වුණත් ෆොන්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා characters කියන එක. මෙතන characters මෙතනත් තියෙනවා characters. එතන නැත්තම් මෙතන window ගිහිල්ලා මෙතන තියෙනවා character කියන එක. ඒකවල මෙතන නතු වෙනවා. bold කරන්න italic කරන්න upper super case මම upper case මේකට කියන්නේ upper case. පළවෙනි letter capital superscript subscript underline strike to තමයි න්යාය කරන්න එක කියන්නේ. යාට ඕන විදිහකට වෙනස් කරගන්න ලස්සනයි මම හිතන්නේ. මේවා ඉතින් ඔප්ෂන් එක අපි කතා කරමු ඉස්සරහට එන විදිහට. ඔයාලම දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. මම වීඩියෝ එකක් සම්බන්ධව කරන්නම්. පොඩි දේවල් ලොකු දේවල් කරන්න ගියොත් වෙලා වෙන හින්දා මම සතියකට එක වීඩියෝ එකක් වෙනවා. කලින් මම ස්පීඩ් ආට හදන්න බලාපොරොත්තු වෙන්නේ. එතකම මම පොඩි දෙයක් තමයි ඒක කරහක මොකද මට එක දවසක ඔක්කොම කරන්න පුළුවන් හින්දා.
කලිවෙල්ලා මට දවසින් දවසර වීඩියෝ දාන්න විතරයි තියෙන්නේ. එතකොට හරි වල් මේකට කැමති නම් මේ උන් කරු වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන් අමතක කරන්න එපා. අපි කොහොම හරි 5000ට ගියමු සබ්ස්ක්‍රයිබර්ස් ලා. මම 5000 ඉඳලා බලාපොරොත්තු වෙනවා Adobe Illustrator කියන platform එකක් පාවිච්චි කරලා logo design ඔය දේවල් කරන්න කොහොමද කියලා කියලා දෙන්න. portrait design මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා දෙන්න පුළුවන්. මම මේ දේවල් කෝස් එකකින් ඉගෙන ගත්තේ නෑ. මම කරලාම තමයි පුරුදුනේ. මේ වගේ YouTube channel එකේ මම වගේ YouTubersලා ඉන්නවා. ඒ මට වඩා බොහොම එයාලා බොහොම අත්දැකීම් තියෙන කට්ටිය. මමත් ඒ වගේ වීඩියෝස් බලනවා. ඔයාලා බලන්න බලලි වෙලා ඉගෙන ගන්න. වරදිනවා හැමෝටම. වරදින්න ඕනේ ඉගෙන ගන්න අනිවාර්යයෙන්. මොකද වැරදුන් නැත්නම් ඔයාලා මුකුත් ඉගෙන ගන්නේ නැහැ. වැරදි වෙද්දිම ඉගෙන ගන්න ඕනේ. හරි. මේ වීඩියෝ එකත් කොහමද වීඩියෝ විනාඩි 8කට වගේ වෙලාවකට ආවා. මම එහෙනම් ඔයාලව අනිත් වීඩියෝ එකේ හම්බෙන්න. සුබ දවසක් ඔයාලට.